මම සෙකන්ඩ් සයි එකේ ලිව්වේ. සෙකන්ඩ් සයි එකේ රිවිෂන් ආවේ සර් තමයි. ඒ දෙකයි B එකයි තියෙන්නේ. ඒත් B තමා ෆිසික්ස් වලට කෙමිස්ට්‍රි වලට ඒකක් තියෙනවා. ෆස්ට් සයි එකේ ඇත්තටම කෙමිස්ට්‍රි යනකොට ඕගනික් දන්නේ නෑ. චාලක දන්නේ නෑ. පරිසර මෙලෝ දෙයක් දන්නේ නෑ. ඔය කලාප කෑලි ද්‍රව වාෂ්ප සමතුලිතතාවය ඒවා මෙලෝ දෙයක් දන්නේ නෑ. ඇත්තටම පිස්සු කියලා කියලා තමයි හිටියේ. සෙකන්ඩ් සයි එකේ සර් ඒත් ක්ලාස් 6 මුලේ ඉඳන් ඒත් රිසල්ට් ඇවිල්ලා රිසල්ට් ජනවාරි වෙන ක්ලාස් පටන් ගත්තේ. රිසල්ට් එනකොට මැයි වගේ වුණා. ඒත කල්ලත් පිස්සු කියලා තමයි හිටියේ. ක්ලාස් ආවට ඒ සතිය අඟහරුවාදා ක්ලාස් ආවට පස්සේ ඊළඟ සතියේ තමයි ගන්නේ ආයේ පොත බෑග් එක එහෙමම අරගෙන එනවා. Sorry. ඊට පස්සේ තමයි වැඩ ගන්න ගත්තේ මගේ අක්කා කැම්පස් මෙඩිසින්. අක්කා බයිනවා ගෙදර ආපුහාම උඹ ඕන එකක් කරගනින් රස්තියාදුකාරයෙක් වෙන්නද යන්නේ ඕකයි මේකයි. ඊට පස්සේ තමයි වැඩ ගන්න ගත්තේ අම්මත් බයිනවා. බයිනවා තමයි ඉතින් නෑ දෑයෝ බයිනවා. ඕවා තමයි. ඊට පස්සේ අර රිසල්ට් ආවට පස්සේ ගමේ ඔය යනකොට අහනවා පුතා රිසල්ට් කොහොමද කැම්පස් අහුවෙයිද අරකද මේකද ඒවා තමයි ඔක්කොටම වඩා ඉවසන්න බැරි. ගණන් ගන්න එපා. ඊට පස්සේ අහනවා ආයේ කරනවාද කියලා. ඊට පස්සේ කියනවා අපේ අරගොල්ලෝ මෙහෙම ඉන්නවා මේගොල්ලෝ මෙහෙම ඉන්නවා. ඕවා කියනවා. ඊට පස්සේ සර් තමා සර්ගෙන් තමා ඕගනික් අල්ලගත්තේ මම හොඳට. මාරම ටියුට් සෙට් එක මාරම වටිනවා. පටන් ගත්තේ චාලක වලින් කොහෙද? සර් කියන දේ වැඩ කරොත් පුළුවන්. මගේ පේපර් ක්ලාස් වල ලකුණු පළවෙනි පේපරේට 40ක් ඔය වගේ තිබ්බේ. 50 ගණන් 60 ගණන් තිබ්බා. 70 ගණන් 80 ගණන් නෑ. ජීවිතේට නෑ කොහොමත් එකකටවත් ඇවිල්ලා නෑ. පාඩම් ගන්න තමයි තින්නේ. මාස 6යි තියෙන්නේ ඔයාලටත්. කට්ට කෑවොත් ඉතින් හොඳා. හිතාගන්න මේ මාසේ ආතල් එකේ ඉඳලා ඉතුරු ටිකේ කට්ට ඔහේ ඉන්නවද කාලා කන්නේ වෙලා නැත්තම් මේ මාස හයේ කට්ට කාලා ඊළඟ ටිකේ හොඳට ඉන්නවද කියලා. ඉතින් ඔයාලගේ තීරණේ මට මොකුත් කියන්න බෑ. එච්චරයි තමයි කියන්න තියෙන්නේ.